සබ් එකට. ගොඩක් කට්ටිය මෙයාට ආසයි. මේ මගේ ෆස්ට් වීඩියෝ එක. අපි කරන්න යන දේ මෙන්න මේ ළමයා ඉන්නවා. ඒ ළමයා තමයි කපටියා. ඔන්න බලන්න එන දේ දැක්කනේ. ආරක මෙහෙම කරගෙන යද්දි පොලිසිය ආවා. පොලිසිය අරගෙන ගහන්න යන්නේ දැන් ළමයාට. අපි කරන් තියෙන්නේ ළමයාව බේරගන්න එක. අපි මොකටද මේ ළමයාව බේරගන්න? උත්තර නරක වැඩක් කරද්දි. අපි පොලිසි වුණා නම් දැනටමත් අල්ලගෙන. අපිට පොලිසි වෙන්න බෑනේ. මේක සබ් ඒ සබ් කියන්නේ ළමයාව බේරගන්න විතරයි තියෙන්නේ. කොච්චර වව් වැඩක්ද පොලිසියට. හැබැයි ළමයා නම් කපටි ළමයා තමයි මේ ඉන්නේ. සමහර කට්ටිය මගේ යාළුවෝ කියනවා කපටි ළමයා කියලා තමයි මේ ඉන්නේ කියලා. මට අයියෝ ඇයි අනේ ඔය එන්නේ? මං ආස නෑ මේකට. එච්චර සැලෙන්න එපා. ඕනේ හම්බෙන්න. මේ කෝච්චි කරන වැඩේ කෝච්චියට සමහර කට්ටිය කෝල් කරනවා. කෝච්චියට සමහර කට්ටියට කෝල් කරනවා. කෝච්චිය අර පොලිසිය කෝල් කරලා හප්පන්න කියනවා ළමයාව, එතකොට ගන්න පුළුවන් කියලා. මහා මෝඩ පොලිසිය. මැරෙන එක විතරයි නෙවෙයි ඒ ළමයා. ඈ මහා මෝඩ පොලිසිය. සමහර කට්ටියට කතා කරන්නේ නෑ, ගොඩක් දෙනෙක්ට කතා කර කියලා මහා මෝඩ පොලිසිය. ඒගොල්ලන්ගේ අම්මයි තාත්තයි හිරේ දැම්මා. එච්චරයිනේ. ළමයා මරන්නේ. අපි ඉතින් කරන්න යන්නේ ඒක. ළමයාව බේරගන්න තමයි තියෙන්නේ. අපි පව් වැඩ කරනවානේ. එච්චර හිතන්න එපා. දැක්කනේ මගේ වැඩ. 300 ගාණක් තියෙනවා අපිට. යේයි. ඔයා දන්නවා ඇති යකා මෑන්. යකා මෑන් සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න. අද එයාගේ ඒවා තමයි කියන්නේ. එයා හොරර් ගේම් ගහන කෙනෙක්. හොරර් ගේම් විතරක් නෙමෙයි ගහන්නේ. සමහර වෙලාවට ෆ්‍රී ෆයර් ගහනවා. ගොඩක් වෙලාවට තමයි හොරර් ගේම් ගහන්නේ. සැලෙන්න බෑ. සැලෙන්න පුළුවන්ද? හරි යාළුවනේ, යනවා ඉතින්. ගුඩ් බයි. හොඳ මේවා මේක ඉතින් ආය අපි කරනවා. අපි මේකම බලලා යමු. හරි ඉතින් ආයෙ ලොකු එකක් ගේන්නම්. 让你再不济一点一点把你手给你带回去。我这这谁不会追来？我。